අද මම අරගෙන ආවේ ඕනෑම තරඟ විභාගයකදී අවධානය යොමු කරන ජාත්‍යන්තර සංවිධාන යටතේ යුරෝපා සංවිධානය පිළිබඳ තොරතුරු. යුරෝපා සංවිධානය පිළිබඳ ඔබ නොදත් තරඟ විභාගයකට ඇසිය හැකි සියලුම ආකාරයේ තොරතුරු මෙම වීඩියෝ හරහා ඔබට ලබා දීමට මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙවැනි ආකාරයේ තරඟ විභාග සඳහා අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම හා කාලීන තොරතුරු පහසුවෙන් ලබා ගැනීම සඳහා අපේ ඉගෙනුම් ලෝකය YouTube නාලිකාව subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අද අපේ වීඩියෝවට යමු. පළමු ප්‍රශ්නය. යුරෝපීය රටවල් පිළිබඳ එකමුතුවක් පිළිබඳව පළමු වරට අවධාරණය කරන ලද්දේ කවුරුන් විසින්ද? කිනම් වසරකද? යුරෝපා සංගමයේ ඉතිහාසය දෙස බලනකොට මෙහි මූලාරම්භය දෙවන ලෝක යුද්ධ සමය දක්වාම දිවෙනවා. දෙවන ලෝක යුද්ධය අවසන් වුණාට පස්සේ එවකට හිටපු ප්‍රංශ විදේශ අමාත්‍ය රොබර්ට් ෂුමාන් මහතා විසින් තමයි මුල් වරට අවධාරණය කරන්නේ යුරෝපීය රටවල් වල එකමුතුවක් අවශ්‍යයි කියලා. ඒ 1950 වර්ෂයේ මැයි 9 වන දින. එහි ප්‍රතිඵලයක් වශයෙන් යුරෝපීය රටවල් එකතු වෙලා යම් සංවිධානයක් ගොඩනගා ගන්නවා. ඒ එවකට හඳුන්වලා තියෙන්නේ යුරෝපීය ප්‍රජාව යනුවෙන්. මෙන්න මේ කියන යුරෝපීය ප්‍රජාව නම් වූ සංවිධානය තමයි පසු කාලීනව යුරෝපා සංවිධානය බවට පත් වෙන්නේ. ඉතින් මේ ප්‍රශ්නට පිළිතුර වෙන්නේ ප්‍රංශ විදේශ අමාත්‍ය රොබර්ට් ෂුමාන් මහතා ඒ 1950 වර්ෂයේ මැයි 9 වන දින. යුරෝපා සංගමයේ ආරම්භය සිදු වූයේ කිනම් වසරකද? ඉතින් අපි පළමු ප්‍රශ්නය සාකච්ඡා කළ ආකාරයට රොබර්ට් ෂුමාන් මහතා 1950 දී යුරෝපීය රටවල් වල එකමුතුවක් පිළිබඳව අවධාරණය කරනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් යුරෝපා රටවල් එකතු වෙලා සංවිධානයක් ගොඩනගා ගන්නවා. ඒ එවකට හඳුන්වලා තිබ්බේ යුරෝපීය ප්‍රජාව ලෙස. මෙන්න මේ කියපු යුරෝපීය ප්‍රජාව නම් වූ සංවිධානය 1992 දී යුරෝපා සංගමය වශයෙන් පිහිටුවා ගන්නවා. එහෙනම් යුරෝපා සංගමයේ ආරම්භය සිද්ධ වෙන්නේ 1992 දී. 1992 දී මේක පිහිටුවා ගත්තට මේ බලාත්මක වෙන්නේ 1993 නොවැම්බර් 1 වන දින සිට. යුරෝපා දිනය සමරනු ලබන්නේ වසරේ කිනම් දිනකද? පළමු ප්‍රශ්නයේදී සාකච්ඡා කළ ආකාරයට 1950 වර්ෂයේ මැයි 9 වන දින ප්‍රංශ විදේශ අමාත්‍ය රොබර්ට් ෂුමාන් මහතා විසින් තමයි යුරෝපීය රටවල් වල එකමුතුවක් පිළිබඳව අවධාරණය කරේ. ඒ නිසා යුරෝපා දිනය සමරන්නේ මැයි 9 වන දින. යුරෝපා සංගමයේ වර්තමාන සමාජික රටවල් සංඛ්‍යාව කොපමණද? වර්තමානයේ වන විට යුරෝපා සංගමයේ සමාජිකයන් 27 දෙනෙක් ඉන්නවා. පස්වන ප්‍රශ්නය. අවසන් වරට යුරෝපා සංගමයේ සමාජිකත්වය ලබාගත් රට කුමක්ද? යුරෝපා සංගමයේ අවසන් වරට සමාජිකත්වය ගන්නේ ක්‍රොයේෂියාව. ඒ 2013 වර්ෂයේදී. 2013 වර්ෂයේදී ක්‍රොයේෂියාව සමාජිකත්වය ලබාගන්නේ යුරෝපා සංගමයේ 28 වන සමාජිකයා විදිහට. ඉතින් ක්‍රොයේෂියාවේ සමාජිකත්වයත් සමග එවකට මුළු සමාජික සංඛ්‍යාව 28ක් බවට පත් වෙනවා. නමුත් පසු කාලීනව යම් රටක් සමාජිකත්වයෙන් ඉවත් වීම නිසා වර්තමානීය වන විට සමාජිකයන් ඉන්නේ 27 දෙනයි. යුරෝපා සංගමයෙන් ඉවත් වූ එකම සමාජික රට කුමක්ද? ක්‍රොයේෂියාව සමාජිකත්වය 2013 වර්ෂයේ ගත්තට පස්සේ
යුරෝපා සංගමයේ සමාජිකයන් සංඛ්‍යාව 28ක් වුණා. නමුත් බ්‍රිතාන්‍ය පසුකාලීනව සමාජිකත්වයෙන් ඉල්ලා අස් වෙනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් තමයි සමාජික සංඛ්‍යාව වර්තමානයේ 27ක් බවට පත් වෙන්නේ. මේ බ්‍රිතාන්‍ය පිළිබඳව අපි සලකනකොට ඔවුන් යුරෝපා සංගමයේ සමාජිකත්වය ලබා ගන්නේ 1973 වර්ෂයේදී. නමුත් බ්‍රිතාන්‍ය පසුකාලීනව තීරණය කරනවා යුරෝපා සංගමයේ සමාජිකත්වයෙන් ඉල්ලා අස් වෙන්න. මේ සඳහා 2016 වර්ෂයේදී සමාජිකත්වයේ ඉල්ලා අස් කර ගැනීම පිළිබඳව ජනමත විචාරණයකුත් පවත්වලා තියෙනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් 2020 ජනවාරි 31 වන දින බ්‍රිතාන්‍ය යුරෝපා සංගමයේ සමාජිකත්වයෙන් ඉවත් වෙනවා. ඉතින් යුරෝපා සංගමයේ සමාජිකත්වයෙන් ඉවත් වූ එකම සමාජික රට වෙන්නේ එහෙනම් බ්‍රිතාන්‍ය. බ්‍රිතාන්‍යයේ ඉවත් වීමත් සමග සමාජික සංඛ්‍යාව 27ක් බවට පත් වෙනවා. මේ බ්‍රිතාන්‍යයේ ඉවත් වීම බ්‍රෙක්සිට් ලෙස තමයි හඳුන්වලා තියෙන්නේ. යුරෝපා සංගමයේ සමාජිකත්වයෙන් ඉල්ලා අස්වීම සඳහා ජනමත විචාරණයක් පවත්වන ලද රට කුමක්ද? බ්‍රිතාන්‍ය. අටවන ප්‍රශ්නය. යම් රටක් යුරෝපා සංගමයෙන් ඉල්ලා අස්වීමේ ක්‍රියාවලිය සිදුවන්නේ කුමන ගිවිසුමේ විධිවිධාන ප්‍රකාරවද? සමාජිකත්වය ලබාගෙන සිටින රටක් නැවත යුරෝපා සංගමයේ සමාජිකත්වයෙන් ඉල්ලා අස්වීමට තීරණය කළොත් ඒ සිද්ධ වෙන්නේ ලිස්බන් ගිවිසුමේ විධිවිධාන ප්‍රකාරව. ලිස්බන් ගිවිසුමේ විධිවිධාන වලට අනුව තමයි සමාජිකත්වයේ ඉල්ලා අස්වීම සිදු වෙන්නේ. 9 වන ප්‍රශ්නය. භූගෝලීය වශයෙන් ආසියා මහද්වීපයේ පිහිටා තිබුණද දේශපාලනික වර්ගීකරණයේදී යුරෝපීය රාජ්‍යයක් ලෙස සැලකෙන යුරෝපා සංගමයේ සමාජික රට කුමක්ද? පිළිතුර සයිප්‍රසය. සයිප්‍රසය පිහිටලා තියෙන්නේ මධ්‍යධරණී මුහුද ආශ්‍රිතව. මේ භූගෝලීය වශයෙන් අයත් වෙන්නේ ආසියා මහද්වීපයට. නමුත් දේශපාලනික වර්ගීකරණයේදී සයිප්‍රසය යුරෝපීය රාජ්‍යයක් ලෙස තමයි සැලකන්නේ. මේ නිසා ආසියා මහද්වීපයේ පිහිටා තිබුණත් සයිප්‍රසය යුරෝපා සංගමයේ සමාජික රටක් බවට පත් වෙනවා. ඊට හේතුව වුන් දේශපාලනික වර්ගීකරණයේදී යුරෝපීය රාජ්‍යයක් වීම. යුරෝපා සංගමයේ සමාජිකත්වයේ ඉල්ලා සිටියද ඒ ප්‍රතික්ෂේප වූ රට කුමක්ද? පිළිතුර නෝර්වේ. නෝර්වේ යුරෝපා සංගමයේ සමාජිකත්වයේ ඉල්ලා සිටිනවා. නමුත් එය ප්‍රතික්ෂේප වෙනවා. ඊට හේතුව වෙන්නේ නෝර්වේ රාජ්‍යයේ ධීවර කර්මාන්තය හා ආශ්‍රිතව පැන නැගිලා තියෙන කරුණ. ඉතින් මේ කරුණ හේතුවෙන් ඔවුන්ගේ සමාජිකත්වයේ ඉල්ලීම යුරෝපා සංගමය විසින් ප්‍රතික්ෂේප කරනවා. 11 වන ප්‍රශ්නය. යුරෝපා සංගමයේ මූලස්ථානය පිහිටියේ කොහේද? පිළිතුර බෙල්ජියමේ බ්‍රසල්ස් නුවර. 12 වන ප්‍රශ්නය. යුරෝපා සංගමයේ ආයතනික ව්‍යුහය තුළ ඇතුළත් ප්‍රධාන ආයතන පහ මොනවාද? යුරෝපා සංගමයේ ආයතනික ව්‍යුහය තුළ ප්‍රධාන ආයතන පහක් තියෙනවා. ඒ යුරෝපා පාර්ලිමේන්තුව, යුරෝපා කවුන්සලය, යුරෝපා කොමිසම, යුරෝපා යුක්ති අධිකරණය හා විගණක අධිකරණය. මේ කියන ආයතන පහෙන් යුරෝපා පාර්ලිමේන්තුව සහ යුරෝපා කොමිසම පිහිටලා තියෙන්නේ බෙල්ජියමේ බ්‍රසල්ස් නුවර. යුරෝපා සංගමයේ යුක්ති අධිකරණය පිහිටලා තියෙන්නේ ලක්සම්බර්ග් නුවර. යුරෝපා සංගමයේ සමාජික රටවල් භාවිත කරන පොදු මුදල් ඒකකය කුමක්ද? යුරෝපා සංගමයේ සමාජිකයන් භාවිත කරන පොදු මුදල් ඒකකය වෙන්නේ යුරෝ. 2002 වර්ෂයේදී මේ යුරෝපයේ සමාජික රටවල්
තමන් එතෙක් භාවිත කරපු මුදල් ලේඛකය අයින් කරලා යුරෝ මුදල් ලේඛකය භාවිත කිරීම ආරම්භ කරනවා. 14 වන ප්‍රශ්නය. යුරෝ මුදල් ලේඛකය භාවිත කරන රටවල් සංඛ්‍යාව කොපමණද? 2002 වර්ෂයේදී මේ සමාජික රටවල් යුරෝ මුදල් ලේඛකය භාවිත කිරීම පටන් ගත්තත් යුරෝපා සංගමයේ සියලුම සමාජික රටවල් යුරෝ මුදල් ලේඛකය භාවිත කරන්නේ නැහැ. ඉතින් වර්තමානයේ වන විට යුරෝපා සංගමයේ සමාජික රටවල් වලින් මේ මුදල් ලේඛකය භාවිත කරන්නේ රටවල් 20ක් පමණයි. ඒ නිසා මේ මුදල් ලේඛකය භාවිත කරන රටවල් වලට අපි කියනවා යුරෝ කලාපය කියලා. පාලොස්වැනි ප්‍රශ්නය. යුරෝපා සංගමයේ නිල භාෂාවන් ගණන කොපමණද? පිළිතුර 24යි. 16 වන ප්‍රශ්නය. යුරෝපා සංගමය නොබෙල් සාමත්‍යාගය දිනාගනු ලැබුවේ කිනම් වසරකද? පිළිතුර 2012 වර්ෂයේදී. 2012 වර්ෂයේදී යුරෝපා සංගමය නොබෙල් සාමත්‍යාගය දිනාගන්නේ යුරෝපා කලාපය තුළ ඔවුන් සාමය මානව අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා සිදු කරනු ලබන දායකත්වය වෙනුවෙන්. 17 වන ප්‍රශ්නය. ලොව විශාලතම නිදහස් ගමනාගමන කලාපය කුමක්ද? පිළිතුර ෂෙන්ගන් කලාපය. මේ ෂෙන්ගන් කලාපය පිළිබඳව කතා කරනවා නම් 1985 වර්ෂයේදී ප්‍රංශය, ජර්මනිය, බෙල්ජියම, නෙදර්ලන්තය සහ ලක්සම්බර්ග් කියන රාජ්‍යයන් අතර තමයි ෂෙන්ගන් කලාපය ආරම්භ වෙන්නේ. මෙය වර්තමානයේ වන විට ලොව විශාලතම නිදහස් ගමනාගමන කලාපය වෙනවා. 18 වන ප්‍රශ්නය. ෂෙන්ගන් කලාපයට අයත් වර්තමාන රටවල් සංඛ්‍යාව කොපමණද? පිළිතුර 29යි. ෂෙන්ගන් කලාපයට අයත් යුරෝපා සංගමයේ සමාජික රටවල් ගණන කොපමණද? ෂෙන්ගන් කලාපයට අයත් රටවල් 29ක් තිබුණත් මේ රටවල් 29ම යුරෝපා සංගමයේ සමාජිකත්වය දරන්නේ නැහැ. ඉතින් යුරෝපා සංගමයේ සමාජිකත්වය දරන ෂෙන්ගන් කලාපයට අයත් රටවල් ඉන්නේ 25යි. ඉතිරි රටවල් 4 ෂෙන්ගන් කලාපයට අයත් වුණත් ඔවුන් යුරෝපා සංගමයේ සමාජික රටවල් නොවේ. 20 වන ප්‍රශ්නය. ෂෙන්ගන් කලාපයට අයත් වන නමුත් යුරෝපා සංගමයට ඇතුළත් නොවන රටවල් මොනවාද? ඉතින් කලින් ප්‍රශ්නයේදී අපි සාකච්ඡා කළ ආකාරයට ෂෙන්ගන් කලාපයේ රටවල් 29න් රටවල් 25ක් පමණයි යුරෝපා සංගමයේ සමාජිකත්වය දරන්නේ. ඉතින් යුරෝපා සංගමයේ සමාජිකත්වය නොදරන ෂෙන්ගන් කලාපයට අයත් රටවල් 4 වෙන්නේ අයිස්ලන්තය, නෝර්වේ, ස්විට්සර්ලන්තය හා ලිචෙට්ටෙන්ස්ටීන් කියන රට. ලිචෙට්ටෙන්ස්ටීන් කියන රට. ඉතින් මෙන්න මේ කියන රටවල් 4 යුරෝපා සංගමයේ සමාජිකත්වය දරන්නේ නැහැ. නමුත් ඔවුන් ෂෙන්ගන් කලාපයට අයත් රටවල්. අපේ ඉගෙනුම් ලෝකයේ YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි සාමාන්‍ය දැනීම සහ කාලීන තොරතුරු රැසක් රැගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. ඉතින් එම තොරතුරු පහසෙන් ලබා ගැනීම සඳහා අපේ ඉගෙනුම් ලෝකය YouTube නාලිකාව subscribe කරන ලෙස ආදරයෙන් ඉල්ලා සිටිනවා.